Ireland මුළු ලෝකෙම වැඩියෙන්ම කතා කරන දවස තමයි සෙන්ට් පැට්‍රික් ඩේ එක. මේ ෂැම්රොක් ක්ලෝවර් එක අයර්ලන්ඩ් වල ප්‍රසිද්ධ වෙන්න ප්‍රධාන හේතුව තමයි සන්ත පැට්‍රික් තුමා. කතෝලික ආගමේ එන සුද්ධ ත්‍රිත්වය එහෙම නැත්නම් හෝලි ට්‍රිනිටි එක ගැන කතා කරන්න තමයි සන්ත පැට්‍රික් තුමා මේ ෂැම්රොක් ක්ලෝවර් එක පාවිච්චි කරේ. Holy Father, Holy Son and Holy Spirit කියන ත්‍රිත්වය ගැන කතා කළේ මේ ක්ලෝවර් එක පාවිච්චි කරලා. එදා ඉඳන් මේ ෂැම්රොක් ක්ලෝවර් එක අයර්ලන්තේ සිම්බල් එක හැටියට පාවිච්චි කරනවා. අන්න ඒ හේතුව හින්දාම තමයි මේ අයිරිෂ් කොෆි ග්ලාස් එකෙත් මේ සිම්බල් එක තියෙන්නේ. නමුත් සමහර අය මේ අයිරිෂ් කොෆි එකේ ග්ලාස් එකේ තියෙන මේ සිම්බල් එකට ගුඩ් ලක් කියන තේරුම දෙනවා. ඇත්තටම අයර්ලන්තේ ගුඩ් ලක් කියන තේරුම තියෙන්නේ four cloves leaf එක මේ මං ඔයාලට පෙන්නන.